अनु कुमार दिशानायक मेत्तुमा ओ तामन कथा करन गरु कथा नायक तुमनी बेहिन स्थितिवंत वेनवा दीर्घ कालयक विविध उत्साहयन दरला मे पणत इदिरिपत् कलाद सम्मत करन लबीम पिलिबंदव नमुत अद मम कथा करन बलापुरुत्तु ने पिलिबंदव नेवी गरु कथा नायक तुमनी क्रिकेट पिलिबंदव ईये विवादेदी मा सहभागी उने नहे मोकद मम विदेश गत हिटपु निसा मम दक्का गरु आंडुपक्ष प्रधान संविधायक प्रसन्न रणतुंग विसिन करु प्रकाशकुत ये वगेम चांदे विमसीमेदी अपि नोसिटीम पिलिबंदव करपु प्रकाशकुत एनिसा ए पिलिबंदव अपे पत्ते यम करुणु कीपयक इदिरिपत् कल युतुय किला मम कल्पना करा विशेषयेन्म गरु कथानायकतुमनि क्रिकेट क्रीडाव अपे रटे जनतावगे हदवतत् एक बेंदी तिबिन क्रीडावक एहि जयग्रहणयन् अपि ओक्कोम एकट भुक्ति विदिनवा एहि पराजयन् अपि ओक्कोटम एकट कंपनयक् ऐति करनवा नमुत् वर्तमाने क्रिकेट क्रीडाव ऐतुले ऐति वी तिबिन मे अर्बुदे विशालत पराजयन् अपे रटे विशाल वियुलक् निर्माणय करमिन् तिबिनवा एनिसा दैन दियत् वेमिन् तिबिन्ने गरु कथानायकतुमनि रणिल विक्रमसिंह क्रिकेट बोर्ड एक एवगेम सागर रत्नायक एकट इन्न पिला एक हेमदामत पराधित पिल एक टेरे वो इन्ना मेराटे जनतावगे पिल जयग्रहणयन् अपेक्षावें इन्न पिल नमुत गरु नियोज्य कथानायकतुमनि प्रसन्न रणतुंग गरु अमात्यवरया यम प्रकाशयक् कर अपे विजिधेरत् मंत्रितुमागे प्रकाशयन् पासुव मा दन्नो एकट हेतुने मोकद्द कियला विशेषयेन्म विजिधेरत् अपे सहोदर मंत्रितुमा पेन्ना दीपु दे तमयि मे क्रिकेट पालक मंडले तुल दीर्घ कालयक् पवतिन अर्बुदे तमयि नवत मे नवत नवत पेरलमिन् एन्न कियला मे क्रिकेट पालक मंडलय पौल् तुनक् अते हेमदामत् एक गवसिनवा विटक मे पौल् पौल् आरौल् वेनवा विटक मे पौल् पौल् एकंगतावेकट एनवा एक पैदलो कि धर्मदास पौलाय सुमतिपाल पौल रणतुंग पौलाय दैन हिच विजयदास पौल क्रिकेट पालक पन्नले एक मे पौल एकट इन एक विलावक इतम महत्व क्रिकेट बोर्ड के पलव हरीम सद मे पौल एकट कटयत कर समारवीट मे पौल बेदिल हिटिया समारवीट एकम पौल बेदिल हिटिया एक एक मे पार्लिमेंट गरु अपे सहोदर विजित हेरत् मंत्रितुमा किवट पस्से प्रसन्न रतनुंग आंडुपक्ष प्रधान संविधायक वरया कियनवा सम्मी सिल्वा अपिट सल्ली दीला तीनवालु कौद मे कियन्नी सामान्य रटे कियमनक् तीनवा गयक् कियन दे विश्वास करन्न कलिन कियपु केना होयला बलन्न कियला कियपु केना कौद लियापदिति कप्पंकारे प्रसन्न रतनुंग कियन्नी महाधिकरणे दंडुवल लबपु केनेक् महातेन मेहत नडुवकदी कोटि देकहमारक दडयक् नियम करा कप्पम मिल्ली मे वरदट लक्ष विस्सक वंदियक् नियम करा कप्पम मिल्ली मे वरदट अवुरुदु हतरकट एंगपेंदा कप्पम मिल्ली मे वरदट कोटि देकहमारक दडयक् लक्ष विस्सक वंदियक् अवुरुदु हतरकट एंगपेंदला मेतेंट अविल्ला किना जनता विमुक्ति पेरन ගිනුමට අවල සම්මික සල්ලි සම්මිය අපි දැකලත් නැ දන්නෙත් නැ රූපහණය විතර මිනිහා මන් දැකලා තියෙන්නේ ඒක විතරක් මතක තියාගන්න රණතුංගලාට මේ සුද්ධවන්ත හැටියට කතා කරන්නේ නිසා ප්‍රසන්න රණතුංග මේ පිළිවෙල පාර්ලිමේන්තු පැහැදිලිම කිරීමක් කරන්න ඕන සම්මික සල්ලි අපිට ආවා ප්‍රසන්නට අනුවා අපිට ඇවිල්ලා තියෙනවා නම් ඒක කප්පමක් වෙන්න ඕන ප්‍රසන්නලා පරීක්ෂණ තියලා ඊට අවශ්‍ය නීති හමුවට ගෙනියන්න පරීක්ෂණයක් තියන්න කටමැත දොඩවන්නද පාර්ලිමේන්තුවට ඇවිල්ලා පුළුවන් නම් ප්‍රසන්නට මම කියන එළිය කියන්න කියලා මේ ගිහිල්ලා හැබැයි ප්‍රසන්නක් කතාව මම එළියක් කියන මෙතනක් කියනවා කප්පම් ගැනීම වරදට අවුරුදු 4ක් ඇඟපැදු බව කප්පම් ගැනීම වරදට අවුරුදු 2කම මාර්ග දඩයක් නියම කර බව කප්පම් ගැනීම වරදට ලක්ෂ 20ක දඩයක් නියමක වන්දියක් නියම කරම මෙතනක් කියන එළියක් කියන ප්‍රසන්නට කතානායකතුමා මොනවද කරන්නේ මට කියන්න ඔව් කතානායකතුමා මොකද්ද කියන්නේ ඒවා කියනකොට සද්ද නැතු ඉන්නවා නිකන් හිතු හිතු විදියට एक एक मंत्री तमंगे कटरे नम के सुधन वेपा प्रसन्न मम के मुखद मे क्रिकेट अरबुदे इसम आना पुंवेदगा महत्व पलवहरी रण तुंगला सुमति पाल एक वेडकरे एक इतिहास पार्लमेंट एन सामे क्रिकेट पालक मंडले
විශේෂම ජයග්‍රහණ රැස්සක් ලැබුණාට පසුව විශාල මුදල් කන්දරාවක් එන්න පටන් ගත්තා. ඒ මුදල් කන්දරාව බෙදා ගන්න එක කාලයක රණතුංගලා 3 දිනක් හිටියා පාලක මණ්ඩලේ. මට මතක විදිහට මේ රණතුංගලා 3 දිනක් හිටියා එක කාලයක පාලක මණ්ඩලයට. ඒව අපිට කියන්න බැරිද මේ ස්වභාවය? ඒ පිළිමද අපි කියලා තිබෙනවා. ඒ නිසා ගරු නියෝජ්‍ය කතානායකතුමනි, ප්‍රසන්න රණතුංගන මම කියන්නේ අපිට එල්ල කරපු චෝදනාව එක්ක සනාථ කරන්න, එක්ක එළිය කියන්න. හැබැයි මම යාට කියන චෝදනාව මහා අධිකරණයෙන් සනාථ වෙලා තියෙන ලියාපදිංචි කප්පම් කරුවෙක් කියලා මතක තියාගන්න. ප්‍රසන්න රණතුංගට එන විදිහට කටමැද දොඩවන්න එපා කියන්නේ මෙතන. දෙවනි කරුණ මේ ඡන්දය පිළිබඳව ගරු නියෝජ්‍ය කතානායකතුමනි, ඊයේ මෙම යෝජනා විපක්ෂ නායකතුමා විසින් ගෙනාවේ මා හිතේනේ පාර්ලිමේන්තු කාර්ක සභා රැස්වි කටයුතු පිළිබඳ කාර්ක සභා රැස්වි ඔබතුමා හිටියක් දන්නේ නැහැ බිස්නස් කමිටියකේ. ඒකද මේ යෝජනාව විපක්ෂ නායකතුමා විසින් ගෙනෙන්නත් ආණ්ඩුවෙන් ස්ථිර කරන්නත් යෝජනාව එතනම සකස් කරා. ඔබතුමා දන්නවා නේද බිස්නස් කමිටු රැස්වීමේදී යෝජනාව සකස් කරා. ඒ සකස් කරපු යෝජනාව විපක්ෂ නායකතුමා විසින් ඉදිරිපත් කරා, ආණ්ඩු පක්ෂ අමාත්‍යවරයෙක් ස්ථිර කරා. ඉතින් ගරු කතානායකතුමනි, නියෝජ්‍ය කතානායකතුමනි, විපක්ෂ නායකතුමා විසින් ඉදිරිපත් කළ යෝජනාව ආණ්ඩු පක්ෂ අමාත්‍යවරයෙක් අනුමැති කරාට පසුව අපි උපකල්පනය කරන මොකද්ද එතන ඡන්දයක් පවතින්නේ නැහැ කියලා. මොකද විපක්ෂ නායකතුමා යෝජනා කරනවා ආණ්ඩු පක්ෂෙන් ස්ථිර කරනවා. ඊට පස්සේ අපි හිතුවා එතන ඡන්දයක් පවතින්නේ නැහැ. ඒ නිසා නොපවතින ඡන්දයක් පිළිබඳව අපි සභාවේ සිටින යුතු කියන තැන නැතුව අපි සභාවේ හිටියේ නැහැ. ඒ නිසා දැන් මාධ්‍ය වාර්තා කරන විවිධය කියන උත්සාහ කරනවා මේ ඡන්ද විමසන අවස්ථාවේදී ජනතා විමුක්ති පෙරමුණ මන්ත්‍රීවරු හිටියේ නැහැ කියලා. ගරු නියෝජකතනෝ ඡන්දයක් තිබ්බේ නැහැ. අපි ඉඳ හිටින්. මොකද ඒක විපක්ෂය තාණ්ඩුවත් ඒකාබද්ධව ගෙනපු යෝජනාව. කවුරුවත් ඡන්දයක් ඉල්ලුවේ කියන බලාපොරොත්තුවක් අපි සතු තිබුණේ නැහැ. ඕනතරම් මේ පාර්ලිමේන්තුවේ ඡන්දයක් නැති අවස්ථාවල මන්ත්‍රීවරු සහභාගී වෙලා නැවසන් වෙන එක. ඒක එතන සිද්ධ වුණේ. එහෙම නැත්නම් මේ සම්මිත කඩේ යන්න, ක්‍රිකට් බෝඩ් එකට කඩේ යන්න, මේ ක්‍රිකට් බෝඩ් එකේ බහිරව යන්න අද නෙමෙයි අපි කතා කරන්න පටන් ගත්තේ. අපේ හඳුන්නේ නැති මන්ත්‍රීතුමා මට මතකයි කෝප් සභාවේ සභාපතිවරයා හැටි කටයුතු කරනකොට මේ ක්‍රිකට් බෝඩ් එක කැඳෙව්වා. ලංකාවේ පළවෙනි වතාවට මම දන්න විදිහට නියෝජ්‍ය කතානායකතුමා කැඳෙව්වා. ඒක නියෝජ්‍ය කතානායකතුමා. දැන් නියෝජ්‍ය කතානායකතුමා හරිද මේ පාර්ලිමේන්තුවේ දෙවනිය ප්‍රධානියන්. හැබැයි කෝප් සභාවට කැමෙන්දෙව්වා ඒ වෙලාව. ඒ වෙලාව තමයි එල්දරව් කර ඇමරිකන් එක්සත් ජනපදයේ ගිණුමක් ඇති කොට තිබුණ බවත්, ඒගෙන පුජ්‍යලක ගණතුන කරන්නට කර දීලා තිබෙන බවත්, මේ ක්‍රිකට් ආධාර සඳහා පාටිය ඇතුළේ ඒ සල්ලි එකට බැර කරන්න උත්සාහ කර බවත් මේ සියල්ල එල්දරව් කර තිබෙනවා. ඒද මේ ක්‍රිකට් සභාව ක්‍රිකට් පාලක මණ්ඩලයේ විශාල මුදල් කන්දරා ගලාගෙන ආවට පස්සේ ඒකේ වංචා දූෂණ නාස්ති පිළිබඳව ඇතිතරම් මේ පාර්ලිමේන්තුවේ පිටතත් අපි කියලා තියෙනවා. ඒ වගේම නිශ්චිත ප්‍රශ්නෙදී සම්මිසා ධර්මදාසගේ ප්‍රශ්නේදී, ජයන්ත ධර්මදාසගේ ප්‍රශ්නේදී, ඒකෙදිත් අපි ඉතා විශාල ලෙස පැහැදිලි කරලා තිබෙනවා. මම හිතන්නේ මීට පෙර පාර්ලිමේන්තු විවාදයේදී සම්මි පිළිබඳව, ධර්මදාස පිළිබඳව, ක්‍රිකට් සභාව ක්‍රිකට් පාලක මණ්ඩලය පිළිබඳව, මහජනක මුදල් නාස්ති කළා තිබෙන ආකාරය පිළිබඳව, ඒ ධනය තමගේ පුද්ගලික සුඛ විහරණය සඳහා පාවිච්චි කරපු පිළිබඳව, පාලක මණ්ඩලයට විනයක් නැතිවීම, පාලක මණ්ඩලයට ආයතනයක් මෙහෙයීම පිළිබඳ විධිමත් දැනුමක් නොමැතිවීම විසින් ක්‍රිකට් ක්‍රීඩකයන් ඇති වී තිබෙන අර්බුදයක් අපි ඇති වෙනකන් කියලා තියෙනවා. මොකද අපි දැක්ක අපේ ක්‍රිකට් ක්‍රීඩකයන්ට තමන්ගේ ජාතික කණ්ඩායම නියෝජනය කරනවා යැයි කියන හැඟීමකින් යුතුව කටයුතු කළ යුතු තිබුණා. හැබැයි බොහෝ අවස්ථාවල අපි දැක්ක අපේ ක්‍රිකට් ක්‍රීඩකයන් තමන්ගේ ජාතික හැඟීමෙන් යුතුව කටයුතු කරනවා වෙනුවට රටට තමන් තරග වදින ශ්‍රී ලංකා කොඩිය යටතේ ඊට තිබෙන ගෞරවය, එහි තියෙන අභිමානය ආරක්ෂා කිරීම තමන්ගේ දෙවුර මත පැවරී තිබෙනවා යැයි කියන හැඟීමකින් නැතුව කටයුතු කරපු අවස්ථා අපි දැක්කා. එනිසා ජාතික සහ ජාත්‍යන්තර වශයෙන් ක්‍රීඩකයන් අපකීර්තියට පත් වුණා. ඒ ලංකාව අපේ ජාතික කොඩි අපේ අභිමානය අපකීර්තියට පත් වීම. හැබැයි අපි තේරුම් ගන්නවා ඒ තරුණ දරුවෝ අවුරුදු මා හිතන විශාල ප්‍රමාණයක් අද අවුරුදු 30ට වඩා අඩු තරුණ දරුවන් කර්මන්තවට ජනප්‍රියතාවයක් ලැබෙනවා, මුදල් ලැබෙනවා, ඕන් පිළිබඳ විශාල සමාජ ගෞරවයක් නිර්මාණය වෙනවා. එතකොට මොකද වෙන්නේ? ඒගොල්ලන්ට හොඳ හික්මීමක් වුණා. හැබැයි හික්මියව දෙන්න ඕන කවුද? ක්‍රිකට් පාලක මණ්ඩලය. හැබැයි පොහුගේ කල්ලිල් දරුවෝ නේ මොකද්ද? ඒ අයට විනයක් දෙන, ඒගොල්ලන් නිසි හැසිරීමක් දෙන්න ඕන පාලක මණ්ඩලයටත් විනයක් නැති බව. එනිසා සම්මි ධර්මදාසගේ පාලක මණ්ඩලය පිළිබඳව අපේ විවේචන ඉදිරිපත් කරා. හැබැයි ඒ වගේම මා ඇමතිවරයාට පෞද්ගලිකව කතා කරලා කියලා තිබෙනවා. මේක නතර කළ අතුරු කමිටු පාලක මණ්ඩලය පත් කරන්න. එතුම කිව්වා මේ ලෝක කුසලානේ පැවැත්ම නිසා ඒ අවස්ථාව බෑ කියලා මම පිළිගත්තා.
හැබැයි පසුව පත් කරන්න කියලා අපි ඉල්ලුවේ එතුමගෙ මම පෞද්ගලික ඉල්ලලා තියෙනවා ඒතර එතුමා කිව්වා යම් ජාත්‍යන්තර ක්‍රිකට් තහනම පැවරීම ඉඩකඩ තියෙනවනේ කියලා මම කිව්වා ඔබතුමා ICC එකත් කලින් කතා කරන්න කතා කරලා මේ වැඩේ කරන්න කියලා අපි ඉල්ලීමක් තිබුණා එනිසා මේ පාලක මණ්ඩල රැකවරණ දෙන්න නෙමෙයි මේ පාලක මණ්ඩල ඉවත් කරන්න ඕන තැන හිට මිනිස්සු අපි මේ අභූත චෝදනා කරන්න එපා කියලා මේ පාර්ලිමේන්තුවේ ඒ විතරක් නෙමෙයි ඊට පස්සේ එතුමා විසින් පත් කරපු පාලක මණ්ඩලෙ පිළ අතුරු පාරක සභාව පිළිමද අපි සෑහීමකට පත් වෙන්නේ නැහැ මේක මේ නඩුව හඬ එතුමා වෙන කමිටුවක් දාන්න වංචා දූෂණ පිළිබඳ ප්‍රශ්න තිබෙනවනම් එයා ඒ වගේ නීතිමය ප්‍රශ්න තිබෙනවනම් ඒ නීතිමය ප්‍රශ්න විසඳීම සඳහා ක්‍රිකට් බෝඩ් එකට වෙන කමිටුවක් දාන්න විජේදාස රාජපක්ෂ ගරු ඇමතුමගෙන් අහලා හැබැයි මම අහන්නේ ක්‍රිකට් බෝඩ් එකක් පත් කරන්න එපා එහෙම මේ විනිසුරු විශ්‍රාමික විනිසුරුවන් දාලා මොකක් කරන්නද මේ මේ වැටිලා තියෙන මානසිකත්වෙම වැටිලා තිබෙන තාක්ෂණික දුබලතාවයන් තිබෙන ජයග්‍රහණයන් අහිමි වී තිබෙන ක්‍රිකට් කණ්ඩායමකට ධෛර්යය දීලා උත්තේජන දීලා දක්ෂතාවයේ හැකියාව තාක්ෂණ දුබලතා විවත් කරලා ගොඩෙන් හදන ප්‍රයත්නය ඒ ප්‍රයත්නයට ඉතා වැදගත් මහතුරු දෙමීතු තිබුණා මගේ පෞද්ගලික යෝජනාවක් මගේ තුමාට කිව්වා සිද්ධාත් එතුමනි වැනි දේශ ක්‍රිකට් කිදකේ මේකට දාන්න ඒගොල්ලෝ ගැන හැම කෙනාම පිළිගන්නවා එවැනි කණ්ඩායම තලමකේ මෙහෙමන්න කියලා කිව්වා හැබැයි ඉන්න පාලක මණ්ඩලය අයින් කරලා එතුමා දාන ඕනෑ පාලක මණ්ඩලයට ආවඩන්න අපි ලැස්සිනේ අපි එහෙම ආවඩන්නෙත් නේ අපි දැන් ඉන්න එක දූෂිතයි හැබැයි ඉන්න එක විනාශකාරී ඉන්න එක රට පරාජයගෙනාම ඉන්න එක හොරකම් කරලා තිනවා ඉන්න එක අපේ ක්‍රීඩාව ජාත්‍යන්තර වශයෙන් හැඬුවල ලක් කරලා තිබෙනවා ඉන්න එක අපේ ක්‍රිකට් ක්‍රීඩාව ප්‍රපාතයට ඇරිය ඉඳ ඉන්න එක ස්වභාව වෙනස් කරන්න ඕන හැබැයි වෙනස් කරලා මේ වැටිලා තියෙන ව්‍යාපාරයක් ගොඩනැගීම සඳහා වැටි තිබෙන ආයතනයක් ගොඩනැගීම සඳහා ඒ සඳහා මෙහෙයුමක් තිබෙන හැකියාව තුළ කණ්ඩායම ප්‍රදවන්න කියන එක තිබුණා ඉනිසෙ එතුමා පත් කරපු අතුරු කමිටුව පිළිබඳවත් අපි සෑහීමකට පත් වෙන්නේ නේ ඒක තමයි අපි ඉදිරිපත් කරන්නේ ඒක ඉදිරිපත් කරන ක්‍රීඩා මත කියනවා අපි සම්මිවෙනින් පිට හිටිනවලු අපි සම්මිවෙනින් පිට ඉන්න මම නැවතත් කියනවා ඒ සම්මි කියන මහත්මයා රූපවාහිනිය දැකලා හැර මම වෙන කිසිම අවස්ථාවක් දැකලා මම සම්මි දැකලා තියෙනවා රනිල් වික්‍රමසිංහ සාගර රත්නායත් එක්කට වාඩි වෙලා ඉන්න මම සම්මි දැකලා තියෙනවා හරිද ඔය ගොඩක් මහත්තුත් එක සම්මි වාඩි වෙලා ඉන්න මම දැකලා තියෙනවා රූපවාහිනිය ඡායා රූපවල හැබැයි සම්මිලා අපි දන්නෙත් නේ අපි මුණ ගැහිලත් නේ හරිද එයා කියන අපිට සල්ලි එවලා කියලා ප්‍රසන්න වන්න තුල ඒගොල්ල එකට හිටපු අය සම්මිලත් එක්ක එනිසා කරු නියෝජකතාන එකතුමනේ අප පිළිබඳව ක්‍රිකට් විවාදයේදී ප්‍රසන්න රණතුංගත් රොසාන් රණසිංහ මහත්මයා ඉදිරිපත් කරු සාවද්‍ය කරමු ඒ වගේම ඒ වෙලාවේ ඡන්දයක් පැවතුනේ නැහැ නොපැතුන ඡන්දකල අපි හිටියේ නැහැ හරි ඡන්දයක් තිබුණා නම් අපි ඉන්නවා අපි දන්නවා උදේ විපක්ෂ නායකවරයා යෝජනාව ගේන්නේ ආණ්ඩු පක්ෂ අමාත්‍යවරයා ස්ථිර කරන්නේ එතන ඡන්දයක් නැහැ නැති ඡන්දකට අපි හිටියේ නැහැ එච්චර බොහොම ඉස්සුති නියෝජකතාන එකතුමනි ඔව් ගරු කිරියල මැතිතුමා ඇත්ත වශයෙන්ම මම අපේ ගරු වන්තිතුමත් එක්ක විවාදයකට පැටෙන්න කැමති නැහැ නමුත් අපේ මතය තමයි ඒකාබද්ධ යෝජනාවක් වුණා ඡන්දයක් කියලා නම් අයිතිය තියෙනවා ඒ වගේම මම කියන්න ඕන ගරු නියෝජ්‍ය කතානායකතුමනි අපේ රොෂාන් නරසිංහ මැතිතුමා මේ අපේ යෝජනාවට පක්ෂව කතා කරන අවස්ථාවේදී කිව්වා මේ පාර්ලිමේන්තුවේ ඉන්න 225 න් 15ක් ක්‍රිකට් පාලක මණ්ඩලයේ යැපෙනවා කියලා. ඔව් කිව්වා ඒක. අපිට කිව්වා. එතකොට අපි හිතුවා ඡන්දයක් ගත්තොත් මේ 15 දෙනා හෙලිදරව් කරන්න පුළුවන් කියලා. ඒකයි අපි ඡන්දයක් ඉල්ලුවේ. නැත්තම් ඌලාතනේට ගෞරව කරන්නවත් වෙන කිසිම අදහසකින් නෙමෙයි මේ 15 හෙලිදරව් කරගන්න පුළුවන් අවස්ථාවක් ලැබේ කියලා අපි විශ්වාස කරනවා. Thank you sir. අඬ දිශානක වතුවා සංවිධායකතුමත් එක පැටලෙනව නෙවෙයි ඔබතුමාට ඡන්ද ඉල්ලීමේ අයිතිය තිබෙනවා හැබැයි පක්ෂ නායක රැස්වීමේ යෝජනාව සකස් වුණේ කොහොමද මුළු පක්ෂ නායක රැස්වීමෙම සියලු දෙනාගේ එකඟතාවයෙන් යෝජනාව සකස් වුණා යෝජනාව ඉදිරිපත් කරන්න විපක්ෂ නායකවරයාත් යෝජනාව විස්තර කරන්නත් ආණ්ඩුවේ එකඟතාවයකට ආවා එතකොට ඒකෙන් පෙන්눔 කරන්නේ මොකද්ද විපක්ෂ සහ ආණ්ඩුව මේ යෝජනාව පිළිබඳ ඒකමතිකව ඉන්න බව එතකොට එතන ඡන්දයක් තියෙන්නේ නැහැ කියලා අපි කවුරුත් දන්නවා තිබෙත් නැහැ නේ. ඉතින් ඒක තමයි අපේ අදහස උනේ. ඒ කියන්නේ ඒ වෙලාවේ ඒ යෝජනාව මොකද විපක්ෂ නායකවරයා ඉදිරිපත් කරන යෝජනාව ආණ්ඩු පක්ෂ අමාත්‍යවරයෙක් විසින් ස්ථිර කරනවා. ඒකෙන් පෙන්눔 කරන්නේ මොකද්ද? ආණ්ඩුව සහ විපක්ෂය මේ යෝජනාවට පක්ෂපාතී බව. එහෙම පක්ෂපාතී නම් මෙතන ඡන්දයක් එන්නේ නැහැ. ඔව් ඡන්දයක් එන්නේ නැහැ කියලා පිටුවා. සහ කිරියල මන්ත්‍රීතුමා විපක්ෂ සංවිධායකවරයා හැටියට ඔබතුමා හිතුවා නම් මේක ඇතුලේ අර මා දැක්ක මමත් දැක්ක එක මේ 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 වීඩියෝ එක ක්‍රිකට් කවුද ක්‍රීඩා අමාත්‍යවරයා කෙනා ක්‍රිකට් පාලක මණ්ඩලෙන් ගන්න 10ක් පඩි ගන්න 10ක් 15ක් මේක ඉන්නවා කියලා. ඔබතුමා කිව්ව හිතුවා නම් ඒ 15 දෙනා ඉදරව් කරගැනීම සඳහා ඡන්දයක් ගන්න ඕන කියලා අපේක්ෂා කරා නම්
හැබැයි විපක්ෂ සංවිධායකරයට අපට දැනුම් දීමක් කළ යුතු තිබුණා මොකද ඔබතුමා විපක්ෂ අපිට නික කියන්න ඕන විපක්ෂ සංවිධායකරයට කියනවා මෙහෙම ප්‍රශ්නයක් ඇවිල්ලා තියෙනවා අපි ඡන්දයක් ගැනීමට බලාපොරොත්තු වෙන කියලා දැනුවත් කිරීම ඔබතුමාගේ වගකීම එතකොට ඒ නිසා අපි හිතනවා විපක්ෂ සංවිධායකතුමා අපිට ඡන්දයක් තියෙන බව දැනුවත් කරලත් නැහැ පාණ්ඩුවසා විපක්ෂ ඒකාබද්ධ යෝජනාව ගැන අපු නිසා ඡන්දයක් පැවතෙන්නෙත් නැහැ කියන එක මත තමයි අපි ඡන්ද ඡන්දයක් විමසුවේ නැහැ ඇත්තටම ඒ අවස්ථාව පාර්ලිමේන්තු නිටි ඒ නිසා मम त्रीलैन विपे कहला तीर मम